සියලු දෙනාටම ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. අද 2025 අප්‍රේල් 23 වෙනි බදාදා. ඉතින් අද දවසේ සිරි දළදා වන්දනාවත් එක්ක එකතු වෙන කට්ටිය ඉන්නවා නම් ඩී.එස්. සේනානායක වීදිය ඔස්සේ යන්න හිතාගෙන ඉන්නවා නම් කටුගස්තොට පාලම පහු කරලා තමයි මේ වෙනකොට පොලිම තියෙන්නේ. කටුගස්තොට පාලම පහු කරලා ටිකක් දුර තව ඉස්සරහට එනකොට තමා පොලිම තියෙන්නේ. ඉතින් කුරුණෑගල පාරට චුට්ටක් එහායින් කටුගස්තොට පාලමත් එක්කම පොලිම මේ විදිහට තියෙනවා. ඉතින් කටුගස්තොට පාලමට එහා ඉඳලා නුවර දළදා මාලිගාවට යනකම්ම මේ විදිහට එක විදිහට අපිට කට්ටිය සෙනඟ බලා ගන්න පුළුවනි. සුබ දවසක්.